මේ මනුස්ස ලෝකේ මිනිස්සු අතරින් වැඩිපුරම ලස්සනම ඇඳුම් තිබ්බ රජ්ජුරුවෝ තමයි. ඒ වගේ රජ කෙනෙක් ආයේ මහා භද්‍ර කල්පේම පහළ වෙන්නේ නන්දි රාජ කියලා. ඒ නන්දි රාජ කියන රජ්ජුරුවන්ට මහ පොළොව දෙබෑ වෙලා වස්ත්‍ර තියෙන නිධානයක් පහළ වුණා. ඒක අඩු වෙන්නේ නෑ කවදාවත්. එතුමාට ඒක පහළ වුණේ කලින් පසේ බුදුරජාණන් වහන්සේ නමක් වස් වසලා අවසානයේ වස් ඉවර වෙලා චාරිකාවේ වඩින්න ලැහැත් වෙලා සිවුර මහන්න රෙදි කෑල්ල එකතු කරලා සිවුර මහන්නට එක කෑල්ලක් මදි. එක තරුණෙක් තමන්ගේ කරේ තිබ්බ උතුරු සළුව අරන් ස්වාමීනි ඔය ඉතුරු කෑල්ල මේකෙන් මහ ගන්න කියලා රෙදි කෑල්ල දුන්නා. ඒ පින්බලයට එතුමා රාජ සම්පත්තිය ලබලා මේ ලෝකෙම වස්ත්‍ර වලින් අධිකම.